සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඔන්න ඉතින් ඊයේ පැකේජ් එකක් අරන් එන්න බැරි වුණා. ඒක නිසා අද පැකේජ් එකක් අරන් ඇවිල්ලා තියෙනවා ප්ලාන්ට් තුනකින්. අපි බලමු මේ ප්ලාන්ට් තුන මොනවාද කියලා. මේ පැකේජ් එකේ ඉස්සල්ලාම තියෙනවා මෙන්න මේ එඩිසන් ප්ලාන්ට් එක. එඩිසන් කියන්නේ මල ගොඩක් ලොකු වෙන ප්ලාන්ට් එකක්. මෙන්න මේ විදිහට තමා තියෙන්නේ. මේක ටොප් කට් සීසන් එකක්. මෙන්න මේ විදිහට තියෙනවා ඒ එඩිසන් ප්ලාන්ට් එක. දෙවෙනියට තියෙනවා මෙන්න මේ විදිහේ මල් හතරයි කැකුලක් එක්ක ජෝලි ප්ලාන්ට් එකක්. තුන්වෙනියට තියෙනවා මෙන්න මේ අමාලියා ප්ලාන්ට් එක. ඉතින් මේ අමාලියා ප්ලාන්ට් එක, ජෝලි ප්ලාන්ට් එක, එඩිසන් ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3500කට. මේ ප්ලාන්ට් තුනම අඩියකට වඩා උසයි. ඉතින් මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 074 146 70 77 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. ඒත් එක්කම තවත් පැකේජ් එකක් තියෙනවා ප්ලාන්ට් තුනකින්. ඒ ප්ලාන්ට් තුන නම් අර ප්ලාන්ට් තුන තරම්ම උස නෑ. ඊට වඩා උසින් අඩුයි. අපි බලමු මේ ප්ලාන්ට් තුනට මොනවද තියෙන්නේ කියලා. මේකට ඉස්සල්ලාම තියෙනවා මෙන්න මේ විදිහේ සීඩ් ප්ලාන්ට් එකක්. ඒකේ මල දිග ඇරෙන ගමන් තියෙන්නේ. මෙන්න මේ විදිහේ බයි කලර් මලක්. මේ තියෙන්නේ ඒ ප්ලාන්ට් එක. දෙවෙනියට තියෙනවා මෙන්න මේ මිලියන් රෙඩ් එක. මල් තුනයි කැකුලක් එක්ක මෙන්න මේ මිලියන් රෙඩ් ප්ලාන්ට් එක තියෙනවා මේ පැකේජ් එකට දෙවෙනියට. තුන්වෙනියට තියෙනවා මල ගොඩක් ලොකු වෙන මෙන්න මේ රේන්බෝ ප්ලාන්ට් එක. තාම මල ලොකු නෑ. මේකේ මල් 4-5 වගේ එද්දි තමා ලස්සනට බයි කලර් වෙලා එන්නේ. ඉතින් මෙතනත් තියෙනවා ප්ලාන්ට් තුනක්. මේ ප්ලාන්ට් තුන ගන්න පුළුවන් 2700කට. ඉතින් මේ පැකේජ් දෙකෙන් එකක් හරි ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.